නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස ඉද තප්පති පෙච්ච තප්පති පාපකාරී උභයත්ත තප්පති පාපං මේ කතන්ති තප්පති බියෝ තප්පති දුක්ගතින් ගතෝති. අතිගෞරවනීය පූජනීය මහා සංඝරත්නයන් අවසරයි. ශ්‍රද්ධා බුද්ධ සම්පන්න කාරුණික පින්නතුනි, සම්මා සම්බුදුරජාණන් වහන්සේ පාප කර්මයන්ගේ ලැබෙන දුක් විපාක පිළිබඳව දේශනා කරන්නට යෙදිච්ච උතුම් වූ ගාථා රත්නයක් තමයි මාතෘකා වශයෙන් තබන්නට යෙදුනේ. සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ශාසනයෙහි ගුණධර්මයන් පූර්ණය කරන්නා වූ අප සියලු දෙනාම කුසල සහ අකුසලයන් පිළිබඳව මනා අවබෝධයක් ඇති කර ගන්නට ඕන. අද දවසේදී අකුසල ධර්මයන්ගේ ස්වභාවය පිළිබඳව තමයි විස්තර කරලා දෙන්නේ. එම නිසා සාවධානව ශ්‍රවණය කරලා අකුසල ධර්මයන් බැහැර කොට කුසල ධර්මයන් උපදවා ගන්නට උත්සාහවත් වෙන්නට ඕන. සම්මා සම්බුදුරජාණන් වහන්සේ කෙරෙහි වෛරී චේතනා ඇති කරගත්තා වූ පුද්ගලයෙක් තමයි දේවදත්ත තෙරුන් වහන්සේ කියන්නේ. දේවදත්ත තෙරුන් වහන්සේ සංසාර ගමනේදී පවා බෝසතාණන් වහන්සේ කෙරෙහි වෛරී චේතනා ඇති කරගත්තා. ඒ විදිහට වෛරී චේතනා ඇති කරගෙන බොහෝ වාරවල් වලදී එම පුද්ගලයා මහා නරකයේ ගිහිල්ලා උත්පත්තිය ලැබලා තියෙනවා. සම්මා සම්බුදුරජාණන් වහන්සේ නමක් වුණාට පස්සෙත් මේ දේවදත්ත තෙරුන් වහන්සේ වෛර කළා. දේවදත්ත තෙරුන් වහන්සේ කියන්නේ යසෝදරා දේවින් වහන්සේගේ සහෝදරයා. මේ දේවදත්ත තෙරුන් වහන්සේ අජාසත්ත රජතුමත් එක්ක තමන්ගේ අදහස ඉෂ්ට කර ගැනීම සඳහා සාකච්ඡා කරලා භාග්‍යවතුන් වහන්සේ මැරීම සඳහා දුනුවායන් යෙදෙව්වා. දුනුවායන් යොදවලා ඒ කාරණාව සිද්ධ කරගන්නට බැරි වුණාට පස්සේ මේ කෙනා මොකද කළේ? නාලාගිරි හස්ති රාජයාට රාකල පොවලා මත් කරලා බුදුරජාණන් වහන්සේගේ ඉදිරියට පැමිණෙව්වා. නමුත් ඒ නාලාගිරි හස්ති රාජයාත් ඒ වෙලාවේදී බුදුරජාණන් වහන්සේ මුණ ගැහිලා දමනයට පත් වුණා. ඉන් අනතුරුව දේවදත්ත තෙරුන් වහන්සේ තමන්ම මේ කාරණාව සිද්ධ කරගන්නට පෙළඹුණා. දේවදත්ත තෙරුන් වහන්සේ ගිජ්ජකූට පර්වතයට නැගලා සම්මා සම්බුදුරජාණන් වහන්සේ සක්මන් කරනකොට මස්තකයට ගලක් පෙරළුවා. ඒ ගලින් සම්මා සම්බුදුරජාණන් වහන්සේව මරණයට පත් කරගන්නට හැකියාවක් ලැබුණේ නැහැ. මේ විදිහට නොයෙක් අකුසල ධර්මයන් සිද්ධ කරගත්තා දේවදත්ත තෙරුන් වහන්සේ. ඉන් අනතුරුව අලුත පැවිදි වුණා වූ භික්ෂුන් වහන්සේලා 500 නමක් තමන් ගාවට පමුණුවාගෙන සංඝ භේදය සිද්ධ කරන්නට යෙදුණා. සංඝයාව දෙකඩ කළා. මේ විදියට ආනන්තරය පාප කර්මයක් සිද්ධ කරගන්නට යෙදුණා දේවදත්ත තෙරුන් වහන්සේ. මේ දේවදත්ත තෙරුන් වහන්සේ මේ විදිහට අකුසල ධර්මයන් සිද්ධ කරගෙන අවසාන මොහොතේ ලෙඩ ඇඳට වැටුණු වෙලාවේදී තමයි සම්මා සම්බුදුරජාණන් වහන්සේව සිහිපත් වුණේ. නමුත් ප්‍රමාද වෙලා වැඩි. නමුත් මේ දේවදත්ත තෙරුන් වහන්සේගේ ඉල්ලීම මත දේවදත්ත තෙරුන් වහන්සේගේ සමීපයේ හිටපු භික්ෂුන් වහන්සේලා සම්මා සම්බුදුරජාණන් වහන්සේට වන්දනා කරවන්නට දේවදත්ත තෙරුන් වහන්සේ රැගෙන එනවා. හැබැයි ජේතවනාරාමයේ පොකුණ ගාවට ආවට පස්සේ අවීච මහා නරකයෙන් ගිනිදැල් ඇවිල්ලා මේ දේවදත්ත තෙරුන් වහන්සේව ඇදගෙන යනවා. එම අවස්ථාවේදී මේ දේවදත්ත තෙරුන් වහන්සේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ සරණ යනවා. බුදුන් සරණ යනවා. අන්න එම බුදුන් සරණ යෑම නිසා අතීතයේ වැළෙල්ලා තිබ්බ
පසේ බුදු වීම සඳහා පාරමිතා ධර්මයන් සම්පූර්ණ කරගෙන ආපු ඒ පාරමිතා ධර්මයන් මතුවලා අනාගතයේ අට්ටිස්සර නමින් පසේ බුදුරජාණන් වහන්සේ නමක් බවට පත්වෙනවා කියලා පස්සේ කාලේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නට යෙදුණා. නමුත් ආනන්තර්ය පාප කර්මය සිද්ධ කරලා තිබ්බ නිසා අවීචි මහා නරකය උරුමයි ඒ කෙනාට. එම නිසා අවීචි මහා නරකයේ ගිහිල්ලා උත්පත්තිය ලැබුවා. කොයි විදිහටද අවීචි මහා නරකයේ ඉන්නේ? දේවදත්ත තෙරුන් වහන්සේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ මතක් කරනවා, නිච්චලේ බුද්ධේ අපරාජ්‍ය භාවේන පන නිච්චලෝභ හුත්වා පච්චතෝති යෝජන සතිකේ අන්තෝ අවීචිම්හි යෝජන සතුබ්බේද මේ වස්ස ශරීරං නිබ්බති. නිශ්චල වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේ කෙරෙහි අපරාධයක් කරපු නිසා නිච්චලෝභ හුත්වා නිශ්චලවම විපාක දේවා පැසේවා කියන අදහසින් තමයි යොදුන් 100ක් ඇති අවීචි මහා නරකයෙහි යොදුන් 100ක් උස ඇතිව ශරීරයක් මැවිලා උත්පත්තිය ලැබලා තියෙන්නේ. එහෙනම් බලන්න මේ විදිහට අවීචි මහා නරකෙහි නිශ්චලවම තමයි දුක් විපාක විඳින්නේ. කොයි විදිහටද අවීචි මහා නරකයේ ඉන්නේ? ඒ තමයි සඳහන් කරනවා, මේ යොදුන් 100ක් උස ඇති ශරීරයේ ඔළුවේ ඉඳලා කන දක්වා කොටස උඩු පියන්පතේ යකඩ, ඒ වගේම දැවිලා තියෙන, රත් වෙලා තියෙන ඒ යකඩ පියන්පතේ කන දක්වාම උඩට ගිලා බැහැලා තමයි, ඇතුළට ගිලා බැහැලා තමයි මේ ශරීරය පිහිටලා පවතින්නේ. යටින් වලලු කර දක්වාම යටි පියන්පතේ ගිලිලා පවතිනවා රත් වෙච්ච පියන්පතේ. මේ විදිහට නිශ්චලවයි සිටින්නේ. ඒ වගේම බටහිර දිශාවෙන් තල් ගසක ප්‍රමාණයෙන් යුක්ත, තල් කඳක ප්‍රමාණයෙන් යුක්ත හුලක්, යකඩ හුලක් ඇවිල්ලා ශරීරය විනිවිද ගිහිල්ලා නැගෙනහිර දිශාවේ බිත්තියේ, යකඩ බිත්තියේ වැදිලා සිටිනවා. ඒ වගේම දකුණු දිශාවෙන් හටගන්න යකඩ හුල උතුරු දිශාවට ගිහිල්ලා නතර වෙනවා. ඒ වගේම හිස මුදුනේ හටගන්න යකඩ හුල සිරුර පසාරු කරගෙන ගිහිල්ලා අදෝ භාගයෙන් නික්මිලා යට පියන්පතේ වැදිලා පවතිනවා. මෙන්න මේ විදිහට නිශ්චලව තමයි දුක් විපාක විඳින්නේ. මේ විදිහට සැලවෙන්නවත් හැකියාවක් ලැබෙන්නේ නැහැ මේ දේවදත්ත තෙරුන් වහන්සේට. එහෙනම් හිතලා බලන්න, සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ගුණ මහිමය නිසා තමයි මේ විදිහට නිශ්චලව සිටින්නේ. ඒ ගුණයට කරපු අපරාධය හේතු කරගෙන මේ විදිහට දේවදත්ත තෙරුන් වහන්සේ අවීචි මහා නරකයේ බොහෝ කාලයක් තිස්සේ පැසීමකට පත් වෙනවා, දුක් විපාක විඳීමකට ලක් වෙනවා. එහෙනම් අපි හොඳට තේරුම් ගන්නට ඕන, මේ පව් කරන තැනැත්තා මේ වගේ දුක් විපාක විඳිනවා. ඒකයි බුදුරජාණන් වහන්සේ දේශනා කළේ ඉද තප්පති පෙච්ච තප්පති පාපකාරී උභයත්ත තප්පති. පාපං මේ කතන්ති තප්පති බිහියෝ තප්පති දුග්ගතින් ගතෝ. පව් කරපු තැනැත්තා මෙලවත් දුකටපත් වෙනවා, පරලවත් දුකටපත් වෙනවා. දුගතියට ගියාට පස්සේ බොහෝ සෙයින් දුකටපත් වෙනවා කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නට යෙදුණා. එහෙනම් දේවදත්ත තෙරුන් වහන්සේ මනුලොව ඉන්න කාලයේදී බුදුරජාණන් වහන්සේට නොඑක් අපරාධ සිද්ධ කිරීම නිසා තැවීමකටපත් වුණා, දුක් විඳීමකට ලක් වුණා. නමුත් ඊට වඩා දුකකටපත් වුණා මනුස්ස ජීවිතය අතහැර දාලා අවීචි මහා නරකයේ උපන් අවස්ථාවේදී. එම නිසා මේ කියන කාරණා හොඳට තේරුම් ගන්න. එහෙනම් පව් කිරීම බැහැර කරන්න, ප්‍රාණඝාතය කිරීම, සොරකම් කිරීම, එවැගේම කාමයේ වරදවා හැසිරීම, බොරු කීම, මත්පැන් පානය කිරීම ආදී සෑම අකුසල කර්මයක්ම බැහැර කරන්න. මොකද බැහැර කළේ නැත්නම් අකුසල ධර්මයන් අපටත් මේ අවීචි මහා නරක ආදී
නරකයන්හි පැසීමකට ලක් වෙනවා, දුක් විපාක විඳින්න සිද්ධ වෙනවා. එම නිසා අකුසල ධර්මයන් බැහැර කොට සීල සමාධි ප්‍රඥා නැමැති කුසල ධර්මයන් ගුණ ධර්මයන් දිනු කරගෙන සියලු දෙනාටම චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්නට මේ උතුම් ධර්මානුශාසනාව හේතු වාසනා වේවා කියලා ආශිර්වාද කරනවා. මේ විදියට සංසාරයේ ස්වභාවය පිළිබඳව අපි තේරුම් ගන්න යෙදුණා. දුක් විපාක වල ස්වභාවය පිළිබඳව තේරුම් ගන්න යෙදුණා. කර්මයන්ගේ ස්වභාවය පිළිබඳව තේරුම් ගන්න යෙදුණා. මෙසේ ඇති කරගත් පුණ්‍ය ධර්මයන් මේ පින්වත් සියලු දෙනාටමත්, එවැගේම සියලුම ආචාර්යයන් වහන්සේලාටත්, එවැගේම දෙවියන් ඇතුළු සියලුම දෙනාට මේ පින් හේතු වාසනා වේවා, සියලු දෙනාම නිදුක් නිරෝගී භාවයටපත් වේවා කියලා ආශිර්වාද කරනවා. අභිවාදන සීලිස්ස නිච්ඡං වද්ධා පචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිම්බාන සම්පatti ඉමිනාතේ සමිජ්ජතු. නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා, දීර්ඝාස ලැබේවා. සාදු සාදු සාදු.